වෙල්කම් බැක් මයි YouTube channel. Amazon වලින් මාසෙකට ලක්ෂ 5ක් earn කරන්න පුළුවන් කිව්වොත් ඔයා පිළිගන්නවද? right. ඉතින් ඔයාගේ උත්තරේ ඔව් වෙන්නත් පුළුවන් නැහැ වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාගේ උත්තරේ නැත්නම් මං කියලා දෙන්නම් කොහොමද මේක කරන්න කියලා. ඉතින් Amazon කියන්නේ මේ වෙද්දි ලෝකේ අංක 1 e-commerce and shopping category එක. ඉතින් මේකෙන් අපිට earn කරන්න පුළුවන් ඇත්තටම limit එකක් නැහැ. ගොඩක් දෙනෙක් හිතනවා මේකෙන් earn කරන්න පුළුවන් affiliate marketing විතරයි කියලා. නමුත් එහෙම නැහැ. මේකෙන් earn කරන්න පුළුවන් ගොඩක් ක්‍රම තියෙනවා. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා හිටියොත් එහෙම වාට හැම ක්‍රමයක්ම බලා ගන්න පුළුවන් වෙනවා. හැම ක්‍රමයක්ම ඉගෙනගෙන ලොකු income එකකට යන්න පුළුවන්. වාට පේනවා මම Sinhala web එකට ඇවිල්ලා ඉන්නේ. Sinhala web එකේ වාට බලා ගන්න පුළුවන් වෙනවා. මේක United States වල තියෙන site එකක්. ඒකේ country rank එක 4. ඒ වගේම category rank එක 1. ඉතින් e-commerce and shopping මුළු ලෝකෙම මේක තමයි අංක 1. Amazon right. ඉතින් මෙතන පහළවට බලාගන්න පුළුවන් නෝ මේ විදිහට මේක ඇවිල්ලා තියෙන traffic එක. මෙතන මම පෙන්නන්නම් monthly visitors ලා බිලියන 2.5ක් මූලතරම් විශාල ප්‍රමාණයක්ද. මේ තරම් ලොකු customer base එකක් ඉන්න තැන අපිට earn කරන්න බැයි නම් වැඩක් නැහැ. අපි දැනගන්න ඕනේ කොහොමද earn කරන්න කියලා. වාට හැම දෙයක්ම මේ channel එකකින් free කියලා දෙනවා. වා අනිවාර්යයෙන්ම follow කරන්න. මේ විදිහට පහළට ආපුවම අපිට බලාගන්න පුළුවන් වෙනවා මේකේ වැඩිම customers ලා ප්‍රමාණයක් ඉන්නේ United States වලින්. ෆීට අෆු 2.67ක් කැනඩාවලින් ෆීට 1.07ක් ඉන්දියාවලින් 1.06ක් වාට බලාගන්න පුළුවන් වෙනවා අපි මෙතෙන්දී උඩින්ම බලාගන්න පුළුවන් වෙන United States වලින් තමයි ලොකුම කස්ටමර්ස් ලා ඉන්නේ right. ඉතින් මේ ඇනලිටික්ස් වාට පෙන්නන එක ගොඩක් වැදගත් වෙනවා මේ සයිට් එක ගැන. එහෙම නැත්නම් මේ earning method එක ගැන ක්‍රෆ්ට් එකක් විශ්වාසයක් ඔයාගේ හිතේ ඇති කරන්න ඕනේ. ඔයා විශ්වාසයෙන් වැඩ කරොත් විතරයි ඒ වගේ මම මේ කියලා දෙන්න දැනුම ඔයා channel එකේ වීඩියෝස් ඔක්කොම බලලා වීඩියෝ විවරණ බලලා දැනුම ලබා ගත්තොත් විතරයි earning එකට යන්න පුළුවන් වෙන්නේ right. මුලින්ම අපි මොන දේ කරන්නත් කලින් Amazon එකේ account එකක් හදාගන්න අවශ්‍යයි. ඉතින් මෙතනින් අපි පහළට යන්න ඕනේ. මේ විදිහට පහළට යන්න මේ site එකේ පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මෙතන make money with us කියලා බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන become an affiliate කියලා ඔයාලට option එකක් තියෙනවා. ඔයා මේක click කරන්න. ඉතින් මෙතනින් තමයි අපි affiliate account එකට යන්නේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම Google එකේ Amazon affiliate කියලා යන්න පුළුවන්. එතනින් ගිහිල්ලත් ඔයාලට පුළුවන් පහසුවෙන්ම affiliate account එක හදාගන්න right. ඉතින් දැන් අපි ඉන්නේ affiliate program.amazon.com කියන site එකේ. මෙතන අපි account එකක් එහෙම නැත්නම් Amazon එකේ account එකක් අපිට තියෙනවා. ඉතින් ඒ නිසා අපිට පුළුවන් sign in වෙන්න. sign in වීලා අපිට පුළුවන් account එක හදාගන්න right. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Amazon associate කියලා. ඉතින් මෙතන අපි account එකක් හදාගන්න අවශ්‍යයි. ඔයාලට මෙතන පහළ බලා ගන්න පුළුවන් වෙනවා sign up කියලා. ඉතින් අපි අලුතෙන් මේ account එක හදාන්න යන්නේ. මෙතන sign up කියන එක click කරන්න. ඉතින් ඊට පස්සේ මේකේ steps කිහිපයක්ම තියෙනවා අපිට follow කරන්න. ඒ step ටික හරිය විදිහටම අපි follow කරන්න අවශ්‍ය වෙනවා right. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් අපි step 4ක් මෙතන follow කරන්න අවශ්‍යයි. මුලින්ම account information, ඒ වගේම website and mobile app list, ඊට පස්සේ profile. ඉතින් ඊට පස්සේ තමයි අපි final step එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මම fake address එකක් දීලා තියෙන්නේ. ඔයා මෙතන address එක දෙන්න ඕනි. select different address කියන එක මම select කරලා ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි address එකක් මෙතෙන්ට add කරන්න කියලා. ඔයා මුලින්ම මෙතන ඔයාගේ name එකක් දාගන්න. ඉතින් ඔයාගේ business name එකක් වුණත් කමන්නේ. ගොඩක් වෙලාවට ඔයාගේ name එකම තමයි මෙතන type කරන එක ගොඩක් හොඳ. මොකද address line එකේ යටින් තියෙන නිසා. ඉතින් ඊට පස්සේ ඔයාගේ address එක ඉතින් මේවා fake ඒවා දෙන්න එපා. මගේ real account එකක් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මම මෙතන example එකක් විදිහට නිකන් details ටිකක් දීලා තිබුණේ. මෙතන ඔයාගේ address line 1 2 3 කියන එකට ඔයාගේ address එක කොටස් තුනකට කඩලා දෙන්න. ඊට පස්සේ ඔයාගේ city එකක් මෙතන type කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ province එක මෙතන select කරලා දෙන්න සහ ඔයාගේ postal code එක Google එකේ search කරන ඔයාට ගෙදරට letters එනෝනේ. අන්නේ letters එන post office එකේ නගරය ටයිප් කරලා ඒ zip code එක නැත්නම් postal code එක මෙතෙන්ට ගන්න. මේ දේවල් හැමෝම දන්න නිසා තමයි මම මේ දේවල් කරලා පෙන්වන්නේ නැත්නේ. ඉතින් ඔයාලට මොනවා හරි මේ සම්බන්ධව දැනගන්න අවශ්‍ය නම් මේ සම්බන්ධව අනිවාර්යෙන් කමෙන්ට් එකක් තියන්න මම කියලා දෙන්නම්. ඉතින් ඊට පස්සේ මෙතන country එක select කරන්න. මේක click කරලා ශ්‍රී ලංකා කියලා select කරන්න. මෙතන ඔයා ඉන්න country එක මෙතන select කරන්න. right. ඊට පස්සේ ඔයාගේ phone number එක ඉතින් මෙතන country එක select කරපුවාම country code එක මෙතන ඉබේම auto වැටෙයි. ඉතින් එහෙම නැත්නම් ධන 94 කියන එක select කරන්න. මොකද ශ්‍රී ලංකාවේ නම් ඔයා ඉන්නේ ධන 94 තමයි. ඉතින් ඒක තමයි මෙතන දීලා බිංදුව දෙන්න නැතුව ඔයාගේ phone numbers එක මෙන්න මේ පැත්තේ ඔයා type කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා
මෙතන ටික්ක කොන්නලා තින ඉතින් ඊට පස්සේවාට බලාගන්න පුළුවන්ගෙන ඉට අටින් නෙක්ස් කියල බටන ගත්තින මෙතන ඔයා කලික් කරන්න රයි් දැන් අපින වෙබ්සයිටන් මොබයිල් ලප් ලිස් කියන මෙන්න මේ දෙවනි ස්ටප් ඉතින් මේ ගොඩක් වැදගත්තන ඉතින් ඔයාට බලාගන්න පුළුවන්ගෙන මෙතන වෙබ්සයිට්වල ලින්ක් ඒවගේ මොබයිල් ලැප්වල ලින්ක් ඇඩ් කරන්න තියෙනවතන ඉතින් ඒක හේතු තමයි මේ ෆයිට් එක අපි ඇෆිලිට කවුන්ට හදාගෙන මේ ෆයිට් එක තියෙන ප්‍රඩක්් එකක් අපි ෆෙල් කරන්න යන්නේ ඉතින් ඒනිසා ඒ අපෙන් අහනෝ වාට මේගේ ප්‍රඩක්් එකක් ෆෙල් කරන්න පුළුවන්ද එහම කරන්න පුළුවන්න වාට නො තියෙන පලට්ෆෝර්ම් ඉතින් මේ විදිර අපි ගවතින පලට්ෆෝර්ම් එක ලින්ක් එකක් තමයි මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන් ඉතින් උදාහරණයක් විදිහට වගේ Facebook account එකක් තියෙනවා. ඉතින් Facebook account එක account එකෙන්ම page එකක් හදන්න පුළුවන් මිනිත්තු 5න්. ඔයාගේ Facebook එකේ page එකේ link එක ඔයාලට මෙතෙන්ට add කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට website එකක් blog site එකක් මෙන්න මේ වගේ දේවල් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ වගේ link එකක් මෙතෙන්ට add කරන්න. එහෙමත් නැත්නම් ඔයාගේ YouTube channel එකක් සහ වෙනත් මොනවාම හරි platform එකක link එකක් තමයි මෙතෙන්ට add කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අපිට Facebook page එකක් හදන එක ඉතාමත් පහසු වෙන නිසා වාට Facebook page එකක් හදන්න. ඉතින් ඒකේ හොඳ business name එකක් දාන්න. ඊට පස්සේ සාමාන්‍යයෙන් products team Amazon එකේම product වල photos ටිකක් අරගෙන link එකත් එක්කම ඒක share කරන්න. සාමාන්‍යයෙන් 10ක් වගේ share කරන්න. මොකද අපි මේක continue කරනවා කියන්න එයාට හංගවන්න අවශ්‍යයි. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ඒ විදිහට ෆොටෝස් ටිකක් අරගෙන page එක continue කරන්න. එකම දවසේ මේ ටික කරන්න ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහට ඔයාගේ page එකේ link එක මෙතෙන්ට දාන්න. ඉතින් මම Facebook page එක link එකක් නෙවෙයි YouTube channel එක link එකක් තමයි මෙතෙන්ට add කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහටම link එක add කරා. ඊට පස්සේ මෙතන ඉස්සරහින් add කියලා button එකක් තියෙනවා මේක click කරන්න. ඊට පස්සේ යටේ තියෙන box එකට අපේ link එක add වුණා. ඉතින් මේ විදිහට ඔයා ගාව තියෙන page හැම එකම උනත් ලින්ක්ස් කිහිපයක්ම ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මම වාට ලින්ක් එකක් මොනවරි ඩිලීට් කරන්න අවශ්‍ය නම් මෙන්න මෙතන රිමූව් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ මොනවරි ඇප් එකක් තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට නම් ඇප්ස් නැහැ. ඉතින් ඇප් එකක් තියෙනවා නම් ඒ ඇප් එකේ ලින්ක් එක උනත් ඔයාට මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඇඩ් බටන් එක දෙන්න පුළුවන්. ඉතින් ගොඩක් පහසුම දේ තමයි ඔයාට පුළුවන් page එකක් හදන්න. එහෙම නැත්නම් blog site එකක් create කරන්න සහ ගොඩක් වෙලාවට YouTube channel එකක් තියෙනවා ඒක ලින්ක් එකත් ඇඩ් කරන්න පුළුවන්. රයිට්. ඉතින් ඊට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා මෙතන next කියලා බටන් එකක් තියෙනවා මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට මේ වගේ පොඩි මැසේජ් එකක් අහනවා. ඉතින් මෙතනින් අපෙන් අහන්නේ අපි උඩින් ඇඩ් කරපු page එකේ එහෙම නැත්නම් channel එකේ website එකේ blog site එකේ අවුරුදු 13ට අඩු ළමයි සම්බන්ධව content පළ වෙනවද කියලා. ඉතින් ට්‍රැෆික් එක එයාගෙන් එනවද කියලා අහනවා. ඉතින් ඒක එහෙම වෙන්න බෑ. ඒක මෙහෙම වෙනවා නම් අපි මේ ඇෆිලියට් වල ඇඩ්ස් දාන්න ගොඩක් අමාරුයි. ඉතින් ඒක එහෙම නෑ කියලා අපි මෙතන නෝ කියන එක දෙන්න ඕනේ. නෝ කියන එක දීලා කන්ෆර්ම් කියන බටන් එක ක්ලික් කරන්න. right. ඉතින් ඊට පස්සේ ප්‍රොෆයිල් එකට අපි ආවා. දැන් මේ තුන්වෙනි ස්ටෙප් එකේ. ඉතින් මෙතන ඔයා දෙන්න ඕනේ ඔයාගේ බිස්නස් නේම් එක. අනිවාර්යයෙන්ම හොඳ බිස්නස් නේම් එකක් හදාගන්න. ඉතින් බිස්නස් නේම් එකක් ගැන කතා කරද්දී ඔයාගේ අර page එක හදාගන්න. මේ page එකත් මෙන්න මෙතන හදන බිස්නස් නේම් එකෙන්ම හදාගන්න මතක තියාගන්න. ඊට අමතරව ඔයාට ඉස්සරහට ගොඩක් වටින platform සම්බන්ධව කතා කරනවා. ඒ හැම එකටම එක නේම් එකක් ඔයා හදාගෙන තියාගන්න. හොඳ බිස්නස් නේම් එකක් ඔයා හදාගන්න. ඒක හැම තැනම ඔයාට use කරන්න පුළුවන් විදියට. ඊට පස්සේ ඔයාට බලාගන්න පුළුවන් වෙනවා අපි මේ කන්ටෙන්ට් සම්බන්ධ අපි කරන කන්ටෙන්ට් සම්බන්ධ යම් කිසි විස්තරයක් මෙතන ෆිල් කරන්න ඕනේ. ඔයාලට ඒකට පුළුවන් Google Translate එකට යන්න ඇප් එක ගන්නත් පුළුවන් Play Store එකෙන්. ඊට පස්සේ සිංහලෙන් ඔයාලට රයිට් කරන්න සාමාන්‍යයෙන් ඔයාගේ ක්‍රියේට් කරන කන්ටෙන්ට් සම්බන්ධව ඔයා සම්මේකේ සිංහලෙන් ටයිප් කරන්න ඉංග්‍රීසි වලින් ඔයාලට ඒක ගන්න පුළුවන් ට්‍රාන්ස්ලේට් එක. ඒක කොපි කරලා ඔයාලට මෙතෙන්ට දාන්න. ඉතින් ඊට පස්සේ පහලට ආවට පස්සේ අපෙන් අහනවා ට්‍රැෆික් එක අර අපේ කන්ටෙන්ට් සම්බන්ධව එහෙම නැත්නම් අපි කරන්නේ බ්ලොග් එකක්ද එහෙම නැත්නම් මොන හරි ස්කිල් එකක් ෂෙයා කරනවද මේ දේවල් සම්බන්ධව තමයි මේ යටින් අහන්නේ. ඔයාලට පුළුවන් ඒකට බ්ලොග්ස් එහෙම නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් සර්ච් මේ වගේ කැමති එකක් දෙන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේක ෆිලෙට් කරන්න. මෙතනින් අහන්නේ මේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක සම්බන්ධව අපි කොහොමද දැනගත්තේ කියලා. ඉතින් මෙතනත් ඔයා කෝඩ් දුන්නත් කිසිම ගැටලුවක් නෑ. ඔන්ලයින් සර්ච් එහෙම නැත්නම් amazon.com වෙබ්සයිට් මේ විදිහට ඔයාලට පුළුවන් කැමති එකක් මෙතනින් ෆිලෙට් කරන්න. දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන කැප්චා එකක් තියෙනවා. මේ කැප්චා එක ඔයාලට මෙන්න මේක බලන්න මේ යට බොක්ස් එකේ ටයිප් කරන්න ඕනේ. මේ විදිහට ටයිප් කරන්න මෙතන. ඊට පස්සේ මේ Amazon එකේ තියෙනවා terms and condition. අන්න ඒවට අපි agree වෙනවා කියලා මේ ටික් එකත් on කරගන්න. ටික් එකත් on කරගෙන ඔයාලට පුළුවන් මෙතන
ෆිනිස්් කියන එක කලික් කරන්න ඉතින් දැම්මම කලික් කරන්න මොකද මගේ විදිිය මසන කවන්ටක් තියෙන නිසා ඉතින් ඉට පසේ ආට පුළුවන් එමසන කවන්ට ඇතුලට යන්න දැම්ම ඇමසන කවන්ට ඇතුලට හිල්ල පෙන්න්න ඒක තවත් වැදගත් දේවල් කීපයක් තිය ක්ෆෝර්ම එක ෆිල් කරන්න ඕනි පේමට ඩීටල් ෆැට් කරන්න ඕනි ඉතින් නිසා අනිවාරෙන් මේවක් කරන්න ඕනි අප ඒනින් එක අත්තට ගන්න අවශ්‍යනක් ඉතින් ඇදැන් අපි බලමු ඒ සම්බන්ධ තවත් ඩීටල් ටිකක් වාට කියල් දෙන්නවා රයි් ඉතින් එකකවන්් එක හැදුවට පස්සවාටත් මෙන්න මේ වගේ ඉන්ටප්‍රේස් එකක් තමයි බලාගන්න පුළුවන්න්න මෙතන මගේ ඉම්පෝර්ට් නෝටිස් කියල බලාගන්න පුළුවන් පමට ඉන්ෆර්මේෂන් ඇඩ් කරන්න කියලා ඉතින් සමහර විට වාට මේ විදිට නෝටිස් දෙකක් පෙන්න්නයි එකක් පෙන්න්න ටෙක් ෆෝර්ම් එක ෆිල් කරන්න කියලා අනිත්තක වෙන්න මෙන්න මේ විදිර පේමට ඉන්ෆර්මේෂන් ඇඩ් කරන්න කියලා ඉතින් අපි මේක වැඩ කරන්න යන්න එමත්ත මේ සයිට් කදාල වෙන්නේ යුනයිට ටිස් ටෙක්ල්ට ඉතින් එනිසා අපි අනිවාරෙන් ටෙක් ෆෝර්ම් එක ෆිල් කරන්න අවශ්‍ය වෙනවා ඉතින් ඒක කරන්න කොහමද පේමට ඉන්ෆර්මේෂන් ෆිල් කරන්න කොහමද සහ මේකින් කොහමද ඒර්න් කරන්නේ මේකේ ප්‍රඩක්් එක් අපේම ලින්කයක් කොහම ජෙනරේට් කරගන්න මේ දෙවල් අපි දැනගන්න එක ගොඩක් වැඩගත්වෙන ඉතින් අද විඩියෝ ටිකක් දික්වෙන නිසා මම හිතවා ඊළඟ විඩියක මේ දේවල් කතා කරන්න කියලා ඉතින් ඔයා අනිවාරෙන්ම චැනලක සබස්ක්‍රයිබ් බෙල්ලයිකන්න කලික් කල තියාගන්න ඊළඟ විඩියකින් අපි බලමු කොහොමද ලංකාවට කිසිම ගැටලුවක් නැතුව මුදල් ලබාගන්න පුළුවන් විදිර ටැක් ෆෝර්ම් එක ෆිල් කරන්නේ සහ පේමට ඉන්ෆර්මේෂන් ඇඩ් කරන්න ඒවගේම මේක අපේම ලින්ක එක ප්‍රඩක්්සල්ට අපේම ලින්ක එක කොහොමද ජෙනරේට් කරගන්න සහ ඒ හරහා ඒන් කරන්න කොහොමද මේ දෙවල් කතා කරමු ඊළඟ වීඩියකින් ඉතින් නිසා අයත් කියන චැනලක සබස්ක්‍රයිබ් කළ දිගටම වීඩියෝ එක එකතුවෙන්න එනම් ඉතාමත් ඉක්මනින්ම ඊළඟ වීඩි කරන්නම් ගුඩ් ලක්